තියලුමේ උඩම කොටසේ. දියලුම් වොටර්ෆෝල් එක තියෙන්නේ. ඉතින් මේක පටන් ගන්න තැනට තමයි අද අපි යන්න ප්ලෑන් කරගෙන ඉන්නේ. අපි මෙතන යන්න තියෙන්නේ වැල්ලවාය බස් එකේ තමයි කොස්වන්ද හරහා. කවුද සීනි සම්බුද හැදුවේ? ඔකට දාන්න කියලා. අපි අපි බ්‍රෙක්ෆාස්ට් එක ගන්න හදන්නේ. සීනි සම්බුදුයි පානුයි තමයි අද අපිට උදේට කන්න තියෙන්නේ. තමයි බහින්න ඕනේ. ඔයාලට ඕන කරන බඩුව එහෙම ටවුන් එකෙන් අරන් එනවා නම් තමයි හොඳ. මොකද මේ හරිය ලොකුවට කඩවල් නැහැ. ඔක්කොම බඩු ටික අරගෙන එන්න විශේෂයෙන් බොන්න ඕන වතුර එහෙම ඕගොල්ලෝ අනිවාර්යෙන් අරන් එන්න. පරිදි පාර ගිහලා යන්න මාළු. අපි අද ආපු පාරේ මුලින්ම කන්දක් නගින්න තිබ්බා. ඊට පස්සේ තැන්න තමයි මීටර 100ක් විතර තියෙන්නේ. මුළු ගමනටම කොහොමත් විනාඩි 20ක් වගේ තමයි යන්නේ මේ පාරෙන් ආවහම. මේ පාර අනිත් පාරට වඩා ඇත්තටම පහසුයි. තව ටික දුරක් අපිට යන්න තියෙනවා. කොහොමුණත් පල්ලමක් තියෙන නිසා හරිම පරිස්සමෙන් තමයි යන්න ඕනේ. ඔන්න අපි ආව දැන් අපේ කැම්පින් සයිට් එක උඩ තියලමට. හරිම ලස්සනයි මෙතන. කියන්න වචන නැහැ. ඉන්න බා ඔයාලට පෙන්නන්න. අපේ හට් ටික ගහලා ඇවිල්ලා ආයි අපි ලස්සන බලමු. ආපු ගම හරිම මහන්සි. ඒ නිසා පොඩක් මහන්සි හරින්න ඕනේ. හම්මෝ. Berapa? අලුත්ම කෑමක් හදන්න බලාපොරොත්තු වෙනවා. මේ පේනවනේ ඔයාලට අපේත් එක්ක ආපු යාළුවෝ සෙට් එක උණුබඩු සුද්ධ කරනවා. උණුබඩු ටික සුද්ධ කරන් ආපු ඒවා හොදනවා. හැබැයි අපි කියන්නේ මොනවද හදන්නේ කියලා දැම්ම. ඔයාලත් එක්ක ඉන්නවනේ දිගටම. කියන්නම් රැයට හරියටම මොනවද හදන්නේ කොහොමද ඒවා හදන්නේ කියලා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් පෙන්නනවා. නාලා කනවද කාලා නානවද කියලා හිත ඉඳලා අන්තිමට ඉතින් තිබ්බ මාන්සියත් එක්ක කාලම නාන්න ඕන අපිට. ඒ නිසා අපිට ගොඩක් වෙලා වතුරේ ඉන්න බැරි වුණා. දැන් ඉතින් සීතල නිසා කට්ටියම ටෙන්ට් එක ඇතුළට ඇවිල්ලා කොෆි එකක් බොනවා බිස්කට් එකකුත් කාලා.
මේක තමයි ලංකාවේ දියඇලි අතරින් උසින් දෙවනියට වැඩිම දියඇල්ල. මීටර් 220ක් උසයි දියලුම දියඇල්ල. ඉතින් මේ දියලුම දියඇල්ල පටන් ගන්න ස්ථානය තමයි මේ. දැන් ගොඩක් අය අතර දියලුම දියඇල්ලේ ජනප්‍රියම අංගය බවට පත් වෙලා තියෙන්නේ මේ උඩ දියලුම. ඉතින් කොරෝනා වසංගත තත්ත්වයෙන් පස්සේ දැන් දෙස් විදෙස් සංචාරකයන් ගොඩක් ආයෙම උඩ දියලුම සංචාරය කරන්න පැමිණෙනවා. ඉතින් අද දවසේත් ගොඩක් අය මෙතන ඇවිල්ලා ඉන්නවා, කඳවුරු බදින්න ඇවිල්ලා ඉන්නවා. ඉතින් අද අපිත් කැම්පින් කරන්න බලාපොරොත්තු වෙනවා උඩ දියලුම. අපි හිතනවා අද සුන්දර රාත්‍රියක් වෙයි කියලා අපිට. ඒ වගේම මේ දියලුම දියඇල්ල ගැන කතා කරොත් මේ දියලුම දියඇල්ලට ජලය ශපයන ජල මූලාශ්‍රය බවට පත් වෙන්නේ පූනාගල ඔය. ඉතින් මේ දියලුම දියඇල්ලේ ජලය කුඩා ඔය ඔස්සේ කිරිදිගකට ගිහිල්ලා තිස්සමහාරාම ප්‍රදේශයෙන් තමයි මහමුහුදට එකතු වීම සිදු වෙන්නේ. ඉතින් මේ දියලුම දියඇල්ලට නම හැදිලා තියෙනවා කියලා කියන්නේ දිය ගැලුම දිය හැලුම කියන වචන විකාශනය වෙලා. ඉතින් මේ මගේ ඉස්සරහා තියෙන දර්ශනය හරිම ලස්සනයි, හරිම සුන්දරයි. වචනේ විස්තර කරන්න බැරි තරම්. ඒ නිසා ඔයාලත් අනිවාර්යයෙන්ම මේ සුන්දරත්වයේ විඳ දරා ගන්න උඩ දියලුමට එන්න අමතක කරන්න එපා. අද මේ දියලුම් උඩ දියලුම එන්න ගයිඩ් කරපු දිනේෂ් අයියා. ඉතින් අපි දිනේෂ් අයියාගෙන් අහලා දැනගමු මේ දියලුමට එනම නම් ඕගොල්ලෝ විශේෂයෙන්ම දැනගන්න ඕන දේවල් මොනවද? මෙතන අනුතුරුදායක තැන් වලින් ආරක්ෂා වෙලා කොහොමද ආරක්ෂිතව උඩ දියලුම බලලා මේ තියෙන සුන්දරත්වයේ විඳ දරාගෙන ඕගොල්ලොන්ට පරිස්සමෙන් ආයි ගෙදර යන්නේ පුළුවන් වෙන්නේ කොහොමද කියලා. ඉතින් දිනේෂ් අයියා අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න මොනවද මේ ස්ථානය නරඹන්න එන මිනිස්සුන්ට ඔයාලට කියන්න තියෙන්නේ. මෙතන තියෙන අවදානම මොනවද? ඉතින් ඒ ආරක්ෂිතව කොහොමද මෙතන මේ සුන්දරත්වයේ විදගෙන යන්නේ කියලා පොඩ්ඩක් අපිට පැහැදිලි කරලා දෙන්න. මුලින්ම කියන්න ඕනේ ඇත්තට මේ එන කට්ටිය මෙතනට එන ඩස්බින් එකම අරන් එනවා නම් අනිවාර්යයෙන්ම ඒ ටික අපව අරන් යන්න. මේ ඔක්කොම මෙතන ඉන්න ගයිඩ්ලා 5ක් විතර තමයි ඉන්නේ. ඒ ගයිඩ්ලා 5 දෙනා තමයි මේ ඔක්කොම අදින්න ඕනේ කුණු ටික ඔක්කොම. මේ වටේ පිටාව බැලුවොත් වීඩියෝ කරලා අපි සතියකට සැරයක් මේ ඔක්කොම අස් කරනවා. ඉතින් එහෙනම් අපිට එන අපහසුතාවයක් මේ ඒක ගැන නම් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඩස්බින් නම් අනිවාර්යයෙන්ම එන කට්ටිය අරගෙන යන්න ඕනේ. එතකොට අයියේ මේ අපිට තව ටිකක් පැහැදිලි කරලා දෙන්න මෙතන තියෙන අනතුරුදායක තැන් මොනවද කියලා. මෙතන තියෙන අනතුරුදායකව තමයි මෙතන උඩ තියෙන ජම්පින් දාන තැන. ජම්පින් දාන තැනට උඩින් තියෙනවා වලක් ඉනිමන් වල කියලා. එතන මේ වත්තු ගැඹුරු නැති විදිය තමයි තියෙන්නේ. ඒකේ වත්තු මෙහෙම අඩිය තිබ්බේ ගමන් අඩිය ගලට මෙහෙම ලිස්සලා යනවා වලට. එතකොට ලිස්සලා ගියාම බයටම එතන ගැඹුරු තැනටම අඩි 12ක් විතර එතන ගැඹුරුයි. මේ පීන ගන්න බැරි කට්ටිය නම් ටක් ගාලා බය වෙනවා. ඉතින් අපි එතන හිටියා නම් අපි දන්නවා කොහොමද කවුරු බොඩිස් එකක් පීන ගන්න මැරෙන්න යනවා නම් අපි ඇදලා ගන්න විදිය අපි කොහොමද කියලා දන්නවා. අපි යටින් ගිහලා කොණ්ඩවල්ලෙන් අල්ලගෙන උඩට එක්කන් යනවා. ආයි තියෙනවා එතන ජම්පින් දාන තැන පල්ලෙන් එතනින් කට්ටිය එනවා ෆොටෝ ගන්න. මේ වතුර තෙතමනේ තිබ්බ ගමන් ලිස්සලා යන්නේ වලට. ඒකත් අඩි 15ක් විතර ගැඹුරු. ඉතින් දිනේෂ් අයියා කිව්ව විදියට අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ උඩ දියලුමට එනව නම් තනියම එන්න එපා. විශේෂයෙන්ම නොදැනුණ පුද්ගලයන් එක්ක එන්න එපා. මේ ගමේම මග පෙන්වන්න ඕන තරම් ඉන්නවා. ඉතින් ඒ කෙනෙක්ගේ සහාය අරගෙන එනවා නම් ඕගොල්ලෝගේ ගමන වඩාත් පහසු වෙයි, වඩාත් ආරක්ෂිතව ඕගොල්ලන්ට මේ සුන්දරත්වයේ විඳ දරාගෙන යන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඔයාලට කිව්වනේ අද රැට අපි විශේෂ කෑමක් හදනවා කියලා. ඉතින් මේ කෑම හදන ගමන් ඉන්නේ විශේෂ කෑම හදන්න චෙෆ් කෙනෙක් ඉන්නවා. එයාගේ නම තමයි දුලාජ්. මල්ලි පොඩක් එන්නකෝ. අපිට පැහැදිලි කරලා කියන්න මොනවද අද හදන්නේ කියලා. අද බම්බු බිරියානි එකක් හදන්නේ. බම්බු බිරියානි. අපි දැන් අපේ ඩිනර් එක හදලා ඉවරයි. චිකන් ටිකත් බාබිකියු දාලා සේජිසුත් හදලා දැන් බුරියානි එකත් රෙඩි වෙලා තියෙන්නේ. එහෙනම් අපි රස බලමු. අපේ බම්බු බුරියානි එක දැන් හොඳට හැදිලා තියෙන්නේ. ඔයාලට පේනවද දන්නේ නැහැ. දැන් අපි කාලා බලමු රස කොහොමද.
ඇත්තටම මේක අපි සාමාන්‍යයෙන් කන බුරියානියකට වඩා ගොඩක් රස වෙනස්. විශේෂ රසක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදී බම්බු බුරියානි එකක් හදාගෙන try කරන්න. හදලා කොහොමද ටේස්ට් එක කියලා අපිට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. අපේ අද දවසේ වැඩ ටික ඉවරයි. දැන් ඉතින් අපි නිදා ගන්න හදන්නේ. මහන්සි හරිම නිදිමතයි. අපේ ආපු ටීම් එකේ 15 දෙනාගෙන් මේ හට් එකේ ඉන්නවා 13ක් විතර. ඉතින් එහෙනම් අපි උදේට හම්බ වෙමු. සුබ රාත්‍රිය. good night. friends අපි යනවා උඩ දියලුම දියඇල්ලේ පළවෙනි කොටස බලන්න. මේ දියඇල්ල කොටස් 3කින් සමන්විතයි. ඉතින් ඒකේ තියෙන උඩම කොටස බලන්න තමයි අපි දැන් යන්නේ උදේ පාන්දර. ඉතින් ඔයාලත් එන්න මාත් එක්ක. මෙතෙන්ට ආවම හරිම ලස්සනයි. ඔයාලා දැක්කනේ දැන් ඩ්‍රෝන් ෂොට් වලින් කොච්චර ලස්සනයිද මෙතන තියෙන view එක කියලා. ඒ වගේම තමයි මෙතෙන්ට ආවම ටිකක් අවදානම්. මොකද ලිස්සනවා. ඒ වගේම ගැඹුරු වලවල් තියෙනවා. මේ අපිට දිනේෂ් අයියා තමයි කිව්වේ මොනවද ගැඹුරු වලවල් මොනවද වැටෙන්නේ නැති තැන් කියලා. තැන තමයි ගොඩක් ප්‍රසිද්ධ ඇඩ්වෙන්චර්ස් වලට විශේෂයෙන්ම මේ පීනන්න පුළුවන් අය එතනින් පල්ලෙහාට පයින්නවා. ඔයාලා දැක්කනේ දිනේෂ් අයියත් පැනපු විදිය. හරිම ලස්සනයි. මේ හරිම ලස්සන ෂොට්ස් ටිකක් අපිට ගන්න පුළුවන් වුණා. හැබැයි ඒ වගේම තමයි කියන්න ඕන හරිම අවදානම්. ඔයාලට පීනන්න බැරි නම් කවදාවත් ඒ වගේ අවදානමක් ගන්න එපා. මොකද පීනන්න පුළුවන් අයත් මෙතනින් පැනලා මේ වලේ ගිලිලා නැති වෙලා තියෙනවා. ඉතින් යන්නේ ඒ තොලුවේ තියාගෙන මේ වගේ තැන්වලට ඇවිල්ලා ඇඩ්වෙන්චර්ස් කරන්න ඕගොල්ලෝ ප්ලෑන් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ ගැන හොඳ දැනුමක් තියෙන කෙනෙක්ගේ සහාය. මම ඔයාලට කිව්වනේ උඩ දියඇල්ල කොටස් කිහිපයකින් සමන්විතයි කියලා. ඉතින් මම දැන් ඉන්නේ ඒකේ දෙවනි කොටසේ. මෙතෙන්ට ආවම හරිම ලස්සන view එකක් තමයි තියෙන්නේ. මේ බලන්න කොච්චර ලස්සනයිද කියලා. දැන් අපි උඩ දියලුම දියඇල්ලේ උඩ කොටසේ ඉඳලා පල්ලෙහාට යන ගමන් ඉන්නේ. මොකද දැන් නම් බඩගිනි. අපේ අනිත් සෙට් එක මොනවා කරනවද දන්නේ නැහැ. අපි උදේ පාන්දර ගියා උඩට. ලස්සන ෆොටෝස් ටිකකුයි වීඩියෝස් ටිකකුයි ගන්න ඕන නිසා. දැන් අපි බලමු පල්ලෙහාට ගිහිල්ලා අපේ උදේ කෑම කොහොමද? අපේ අනිත් ප්ලෑන්ස් කොහොමද කියලා. එහෙනම් යමු. අපි දැන් අපේ බ්‍රෙක්ෆාස්ට් එක හදන්න තමයි හදන්නේ. ඉතින් මේ අපි උදේට ප්ලෑන් කරගෙන හිටියේ තෝස්සේ හදන්න. හැබැයි ඉතින් අපිට හරිම අකරතැබ්බියක් තමයි උනේ. අපි ෆොටෝස් ගන්න ගිය අතරේ රිලව් ඇවිල්ලා අපේ තෝස්සේ පැකට් හතරෙන් දෙකක්ම අරන් ගිහිල්ලා. දැන් ඉතින් මොනා කරන්නද? ඉතුරු වෙලා තියෙන දෙකෙන් හරි හදා ගන්න ඕන. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම උඩ දියලුම කැම්පින් කරන්න එනවා නම් ඔයාලගේ කෑම බීම සෙරෙප්පු සපත්තු මොනවත් එළියෙන් තියන්න එපා. රිලව් ඇවිල්ලා අරගෙන යනවා. ඉතින් ඒ ගැනත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න.
ඉන්නේ ටිකක් අවදානම් තැනක. හැබැයි මෙතන උඩ දියලුම තියෙන ලස්සන වීව් එකක් තියෙන තැනක් වගේම තමයි ගොඩක් අය ෆොටෝස් ගන්න එන තැනක්. ඒ වුණාට ඔයාලට කියන්න තියෙන්නේ මෙතෙන්ට එනකොට ගොඩක් පරිස්සමෙන්. මොකද හුලම් පාරක් ආවොත් කකුල පොඩක් ලිස්සලා ගියොත් ඔයාලට වෙන දේ හිතා ගන්නවත් බෑ. ඉතින් ඒ නිසා ඔයාලා ආරක්ෂිතව මේ තැනට ඇවිල්ලා ෆොටෝ එකක් ගහලා ගියාට කමක් නෑ. ඉතින් බලන්නකෝ මගේ ඉස්සරහා තියෙන ලස්සන view එක. අපි තිබ්බ ඔක්කොම ප්ලාස්ටික් බඩු ඒ වගේම පොලිතින් කවර එක shopping bag එකක දාලා අපි පල්ලෙහාට අරගෙන යනවා. ඉතින් ඔයාලටත් කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ එන්න මේ උඩ දියලුම තියෙන සුන්දරත්වය විඳින්න. හැබැයි අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ පාවිච්චි කළ ඉතුරු වෙන පොලිතින් කවර ඒ වගේම ප්ලාස්ටික් අනිවාර්යයෙන්ම ආයි අරගෙන යන්න. මොකද මේ තියෙන සුන්දරත්වය නරඹන්න 100,000 ගාණක් ඔයාලා වගේම එළිය බලාගෙන ඉන්නවා. ඉතින් එයාලට ඇවිල්ලා මේ සුන්දරත්වය නිදහසේ විඳින්න ඒ වගේම මේ තියෙන ලස්සන තව තවත් වැඩි කරන්න ඔයාලා දායක වෙන්න ඉච්චරයි ඉල්ලන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ උඩ දියලුමට එන්න. එහෙනම් අපි අද අපේ travel log එක මෙතනින් නිමා කරනවා. මේ තමයි අපිත් එක්ක ආපු ටීම් එක. මේ ඉන්නේ අපිව ගයිඩ් කරපු දිනේෂ් අයියයි ශාන් අයියයි. එහෙනම් අපි මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් ඔයගොල්ලෝව හම්බ වෙන්න ඉක්මනට වෙනවා. එහෙනම් bye.